අරගෙන ආවා VIP channels හොයන ඔයාලට අපේ video series එකක් මේ වෙනකොට අපේ channel එකේ දාලා තියෙනවා ගොඩක් videos බලන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය VIP channel හොයනවා කරන පුද්ගලයා දන්නේ නැහැ. කිසිම responsibility එකක් නැහැ. ඉතින් ඔයාලට හොඳ VIP channel එකක් හොයාගන්න ඕනි නම් මුලින්ම අපේ channel එකට join වෙලා අපි දෙන free signals වලට trades දාලා බලන්න. ඒත් එක්කම අපි දෙන information හරියට follow කරන්න. එතකොට ඔයාලට අනිවාර්යෙන් Binance එකෙන් ගොඩ යන්න පුළුවන්. Binance කියන්නේ ඇත්තටම ලාභ විතරක් ගන්න පුළුවන් business එකක්. ඒක හැබැයි හරියට කරන්න ඕන. ගොඩක් කට්ටිය හරි channel එකක් හොයාගන්න බැරුව අඩුවට තියෙන තැන් වලට ගිහිල්ලා එහෙම නැත්නම් හරි guideline එකක් නැති තැන් වලට කියලා ගොඩක් අනාගෙන තියෙනවා. එතකොට මේ Binance field එක කාපු set එකක් ඉන්නවා. ඉතින් හරියට කරලා ගොඩ යන්න ඕන නම් හරි තැනකට set වෙන්න. ඉතින් ඔයාලට DSA academic DSA VIP signal group එක තියෙනවා. කැමති කෙනෙක්ට ඇවිල්ලා බලන්න පුළුවන්.